ඉතින් යාළුවනේ මං අලුත් වීඩියෝ එකක් දාන්න කියලා හිතුණා. මේවා තමයි කෝප්පන් කොළ කියන්නේ. මේවා ගොඩක් කට්ටිය ඉතින් මේවා දලු එහෙම මැල්ලුම් හදලත් ගන්නවා. මේවා ඉතින් එක එක පැරණි මුතුන් මිත්තෝ එතකොට ඔය වතුර බොන්න වුණත් ඉතින් පුළුවන්, බත් කන්න වුණත් ඉතින් එහෙම ගන්න පුළුවන්. ඔය එක එක ලෙඩ රෝග තියෙනවා නම් ඉතින් මේ වසවිස කනවට වැඩිය මේවා ඉතින් දලු ටිකක් හරි අරගෙන මේ මැල්ලුමක් හදලා එහෙම කන්නත් පුළුවන් ඉතින්. මේ තියෙන යාළුවනේ මේ බලන්න එක සිදුරක්වත් නෑ. මේ ස්වභාවිකවම මේ හැදිලා තියෙන්නේ. මේ ගහේ මුල ඉඳලම කොළ තියෙන්නේ. ගෙවල් වල ඉතින් මේ ලස්සනට මේවා ඉතින් හිටවන කට්ටියත් ඉන්නවා. ඉස්සර මිනිස්සු ඉතින් මේවා තමයි ඉතින් කන්න බොන්න ජාති එහෙම පැරණි මුතුන් මිත්තෝ භාවිතා කරේ. ඉතින් දැන් මේ පිඟන් කෝප්ප අරවා මේවා ඉතින් තියෙන්නේ ඉතින් වතුර බොන්න උනත් පුළුවන් ඉතින්. අර උඩ තියෙන දලු මං ඕන දලු කර ටිකක් කඩලත් පෙන්නන්නම්. මේ තියෙන යාළුවනේ දල්ල. මේක තමයි ඉතින් මැල්ලුමට එහෙම ගන්නෙ. කඩන එක අපරාධ ඉතින්. මේ මගේ පේජ් එකට ෆලෝ කරලා ලයික් කමෙන්ට් එකක් දාගෙන යන්න. YouTube එකත් බලන්න. මේ වගේ මං ඉස්සරහට මේ වගේ වීඩියෝ දානවා.